අර දානසාල වතුර නැතිනේ මේකේ. මේකද ඔය මේ උදාහරණ දාන්නේ. ඔව් මේක. අර බත් පාත්‍රය එහෙම උතන තියෙනයි. කොහොමද මේ මෙතෙන් එමු ගියාම යාපෙත් තියෙන දානසාල. වැටෙනවනේ ඉතල වෙලා බලන්න බෑනේ. මේකේ තියෙන අඩි 12ක රිටක්. හා. ඉතල රිටට වැටෙනනේ හැවැලල වැටෙන්නේ. ඔව් රිටේ හැවැලල තමයි වැටෙන්නේ මේක. හා හා. ඉතල හැවැලල දිගානුව තමයි වෙලා ගන්න එක. හා හා. ඔබ හිරු තැටි කියලා කියන්නේ වර්තමානයේ මේ ඔරිජිනල් එක නෙමෙයි තව එකක් තියෙනවා නේ අනුරුවක් කියන්නේ ඔරිජිනල් එක කොහෙද ඔරිජිනල් දින අපේගිරි කවුද වගාලි හා අපි අතීතයේ ඕකර කියන්නේ යාම තැටිය හා හා කියන්නේ බුද්ධ කාලේ යාමන දිව යාම තැටිය දවසට යාම 30ක් තිබිලා තියෙනවා ඒක හැම ඉරි කැර 30කට මේක වෙන් කරලා දෙනවා හා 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 යාම තමයි පහු කාලේ යාම වෙන්නේ යාම එහෙම කරලා තම කන්ටේනර්ස් පහක් දාලා දෙන ඇතුලේ මේ පහට තමයි බත් බෙදන්නේ හා හා බත් වර්ග පහක් කියන්නේ අතීතයේ සහල් වර්ග 100කට එහා තියෙනවා ලංකාවේ ඔව් කුල්ලු තුඩ පච්ච පිරුමාල් ඒ වගේ ගොඩක් තිබලා තිබුණා. හ්ම් හ්ම්. මේ බත්තර පහක් ඒ කන්ටේනර්ස් වල බෙදලා ඒක තමයි බස් ගන්න තිබුණේ. හ්ම් හ්ම්. මේ දාන වේලානේ උදේ නේද දවල්ෙදි සීතල වෙනවා. උදේ කන භික්ෂූන්ට උණුවෙන් තියෙනවා. ඒත් දවල්ෙදි සීතලයි. ඒත් රුචිය පොඩ්ඩක් අඩු වෙනවා. ඒක නැති කරන්න අර මැද කන්ටේනරේ වටේ බෙන්ච් එක අතර පොඩි ඉදසක් කරන වටේටම ඒකට දාන උණු අතු. ඒක තමයි හීට් එක ගන්න. හ්ම්. يعني දානේ හැටියන හැම වෙලාවෙම උණුවෙන් ගානේ පූජා කිරීමේ හැකියාවක් තිබෙන අතීතයේ අපේ ලංකාව ඔව් මේක තමයි දන් පිළ. එතන වාඩි වෙලා වදන් දන්නේ කොතනද? මෙතන ආසන. අපි ගිහින ගිහින සාමාන්‍ය ඉඳගන්නේ මේක තමයි ඉරියව්. එහෙමනේ. එහෙමනේ නේද? පුපු ඉඳගන්නේ කොහොමද? ඔව්. එතකොට අපේ උදරය කියන එක ඇදෙනවා. ඔව්. උදරය ඇදෙනවා කියන්නේ අපි බුදු බුදු කනවා. ඔව්. ඉස්සුව හරි විනීතයි. ඉස්සුව ඉඳගන්න මෙහෙම ඉඳගෙන මෙතන පාත්‍ර තියාගෙන. ඔව්. එතන මේ උදරය කියන එක ඇකිලෙනවා. ඔව්. ඒ තමයි ගන්න ප්‍රමාණය. එක දාන වෙලා කඩේ දාගෙන ඉස්තේවරය කපන. ඒතර ඔක්කොම දේවල් ලැම්බර් ලැම්බර්ලා ආහාර ජීර්ණ පද්ධතිය ලොකු කාර්යයක් නෑ කරන්නේ. ඔව්. එතකොට දුරු ප්‍රමාණයට අපදවුවේ බැහැර වෙන්නේ. ඔව්. මලපුලව. අනික ඒවත් අර ලූස් පොෂන් යන්නේ අර හපන ගානේ. අනික ඒවා කෙලිම පරිසර මුද හරින්නේ. ඔව්. ඒකත් බින් එකේ يعني ස්ටොක් ටැංක් එකේ හඳවගෙන ඒකේ තියෙන හුණුවල් දඩුව. ඒකෙන් දහනය කරලා බැක්ටීරියා විනාශ කරලා අලු විදිහට තමයි පරිසර මුද හරින්නේ. ඒ විදිහ තමයි අතීතයේ අපි මිනිස්සු සබා දහමට සැලකු. කට්ටව රැඳෙනවා. පොඩි ටික මෙහා කෙරවලට පේනවා. අර වගේ ප්‍රශ්න ඇතේ භික්ෂුන් වහන්සේ නමකට දානෙට බත් එක්ක හොද්ද විතරක් දාන්න ගන්න පුළුවන්. ඒ විදිහ ක්‍රමවේදයක් තමයි අතීතයේ තිබුණේ. අනික භික්ෂුන් වහන්සේලා වේල් දෙකයි ආහාර ගන්න. උදේ ආහාරය, දවල් ආහාරය. රාත්‍රී ආහාරය නැන්නේ බහුවදා උදේට උදරේ හිස්. තොර ඝනහාරයක් ගත්තාම මේක අසමතුලිත කැඳවල ඒක අරුචිය නේ. ඒකෙන් තමයි උදේට කැඳ එකක් අරගෙන ඒක සමතුලිත කරගන්නේ උදේට. මේ වගේ ක්‍රමවේදයක් තමයි අතීතයේ පාවිච්චි කරන්නේ. අරක ටැංකියක්. ඒක වතුර රඳවා ගන්න හදපු එකක් තමයි ඒක. කොහකද මේ ගස්ත ගන්නනේ මේක ඒක යනවා. හා හා. දැන් අතීතයේ අපි ස්ටෝර් රුවක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මැද කණු තියෙනවනේ. වුඩ්ස් වලින් දාන ස්ලැබ් එක වගේ. ඒ උඩ තමයි අවශ්‍ය බඩු බාන්න රැස් කරන්නේ යටින් ජල මාර්ගයෙන් ඇතුළට වතුර එනවා අර කෘමි හානිය වළක්වන්නේ. හ්ම්. ඒක තමයි අදී තිබ්බ තාක්ෂණය. ෆ්‍රිජ් එක. ෆ්‍රිජ් එක. මෙහෙට කූල් කියලා මැද මෙදුලන්නේ. කුලකට එනවා ඩස්ට් එක, දූවිල්ල. අරක මුළු තැන්ගේ. මුළු තැන්ගේ හැමදාම හවසට හොදනවා හේතුව විස බීජ හරණය කර. ඒ වතුරත් මේ හරහා තමයි එළියට යන්නේ. ඒතකොට අර මේකේ වැන්නේ ඩස්ට් එකයි වතුරයි ඔක්කොම ඇද්දි අර පුකුණු తీරනවා නිකම්. ඒක ඩස්ට් එක ස්ටොක් කරගන්න තමයි මේ ටැංකියක් ගහන්නේ. අපවිත්‍රවෙ මෙතන රඳව ගන්නවා වතුර විතරක් අර මාර්ගෙ දිගේ එහා පොකුණට ජලය බෙදා හරින්න. බෙන්ඩරෙන් කෙටුවා මේකේ ක්වොලිටි එක ඇතේ. ඔව්. ඒක මේකෙන් කොටලා ගත්තාම ලොකු මේකක් තියෙනවා. මේ අතීතයේ කුරාංගල. ඊට පස්සේ එන කුරාංගල මෙල ටෝයි කළු වල නෙවෙයි. ලීය තමයි ගහන්නේ. ලීයට තමයි ගල් වලල්ල බස්සන්නේ. යාපෙත් තියෙන මිරිස් කල. හැබැයි අපේ කිචන් එකේ තියෙන මිරිස් කල නෙවෙයි. පොඩ්ඩක් ආනතේ පොඩ්ඩක් වෙනවා. මේ කාලේ දෙවිදක් නෙවෙයි. අපේ ගෙදර තියෙන මිරිස් කල සමතලා පුච්චක් මේ වගේ. ඒක තල්ලු කරන්නත් බලයක් ඕනේ, ඇදීමටත් බලයක් ඕනේ. මේකේ උඩට විතරයි තල්ලු කිරි. අරක නිරායයෙන් පල්ලයට ගලාගෙන එතකොට අර ඉක්මනින් වැඩ කරගන්නේ මේ කාර්යක්ෂමතාවය තමයි ඒකෙත් පෙන්වන්න උනත්. අනික මේකේ පැවැත්මක් තියෙනවා. ලීවරෙන් හදුවම විනාශ වෙනවා ඉක්මනට. අනික මේ කලු ගලෙන් හදුවම කාලයක් පැවතෙනවා.
ඊට අමතරව ගල් වංගෙඩි මෝල් ගස් වලන් අනම්මන ඒවත් හම්බලා තිබ්බේ මේ දෙකත් ගබඩා කාමරේ මේකෙත් අර තාක්ෂණ තමයි තිබිලා තියෙන්නේ මැදට කණු දාලා වතුර යන්නේ නේද එනවා ඔය මහසිනතුමාගෙන් පස්සේ තමයි මේ පිළිවෙලක් වඩ පත් වෙන්නේ. මේක තමයි මේක ජාත්‍යන්තර පිළිවෙලක්. මේකේ මූල හතරක් තියෙනවා. උත්තර මූල, වහුදු මූල, මහානිද පාමුල මූල, කපාර මූල. තුනක් ලාංකික භික්ෂු වහන්සේවල, එකක් විදේශ භික්ෂු වහන්සේවල. ඒක තමයි කපාර මූල. කපාර මූල කියන්නේ කුට්ටම්පන උතුරු පැත්තේ තියෙන ගොඩනැගිල්ලක තමයි කපාර මූල. ඒව අඳුර ගන්න පුළුවන්. එතනින් හම්බෙලා තියෙන කැණීම් වලින් අර සෙරමික් භාජන. හා හා. ඊට අමතරව මේ ලියන අකුරු වල තියෙන සංස්කෘත. හා හා. අනිත් තුනේ තියෙන බ්‍රහ්ම ඒ වගේ ඒ තොරතුරු වලින් තමයි මේව අඳුරගන්නේ. මේ ඉබත්‍ර පොඩක් රැඩියාවරි. රැඩියාවරි කොහොමද?